good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ gold mapping වීඩියෝ එක අලුත් සතියක් අපි බලමු මේ සතියේ අද දවසේ කොයි වගේ movement එකක් gold එක දෙයිද කියලා. අපි දන්නවා දැන් gold තියෙන්නේ all time high එකේ. එතකොට මෙච්චර කාලයකට gold price උන වැඩිම price එක තමයි මේ තියෙන්නේ. gold එක 2722යි 7.6ක්. ඒ කියන්නේ ඩොලර් 2722යි 7.6කට ගෝල්ඩ් අවුන්සයක් ප්‍රයිස් වෙලා තියෙනවා දැන්. එතකොට මේ වර්ල්ඩ් ක්‍රයිසිස් එකත් එක්ක දැන්ට මාකට් එක බයි වෙවි යනවා. පොඩි සෙල් මූව්මන්ට් එකක් දෙනවා කරෙක්ෂන් එකකට. ඊට පස්සේ ආපහු මාකට් එක බයි වෙනවා. ඉතින් පහුගිය සතියෙම චුට්ට බයි වුණා. ඔන්න සිකුරාදා මාකට් එක එන්ඩ් උනේ මෙන්න මෙතනින් මාකට් එක all time high එක හදලා. එතකොට සිකුරාදා again and again මම buy entries දුන්නා. මම කිව්වා මාකට් එක buy වෙන්න පුළුවන් කියලා සිකුරාදා gold mapping එකකින්. ඉතින් කිව්ව විදිහට මොන්න මාකට් එක buy වෙලා. අපි බලමු අද මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දෙයිද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. bell notification එකත් on කරලා තියාගන්න. අලුත් videos දානවා හැමදාම. ඉතින් ඒ ගැන ඔයගොල්ලන්ට ලොකු දෙයක් දැනගන්න පුළුවන් මාකට් එක ගැන. ඒ කියන්නේ trading සම්බන්ධව කාට හරි අලුතෙන් දෙයක් දැනගන්න ඕන නම් ඉගෙන ගන්න ඕන නම් ට්‍රේඩින් ගැන අනිවාර්යෙන් channel එක ගොඩාක් වැදගත් වෙයි. ඔයගොල්ලෝ ඉතින් subscribe කරලා තියාගන්න. ඊට අමතරව ඔයගොල්ලෝගේ යාළුවෝ ඉන්නවනම් ඒගොල්ලන්ටත් share කරලා තියන්න. ඒකටත් අමතරව ඔයගොල්ලන්ට පුළුවන් අපේ channel වලට join වෙන්න, group වලට join වෙන්න. description එකේ තියෙනවා link එක. ඔයගොල්ලන්ට පුළුවන් signal channel එකට join වෙන්න සහ learning group එකට join වෙන්න. අනිවාර්යෙන් signal channel එකට join වෙලා ඉන්න. මොකද signal සහ අලුත් update ඒ channel එකේ දෙනවා. learning group එකට join වෙන්න A to Z ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් trading ගැන. ඕකේ. අපි යමු වීඩියෝ එකට. කොයි වගේ movement එකක් අද දවස් ඇතුළත gold market එක දෙන්න පුළුවන්ද කියලා බලන්න. දැන්ට market එක තියෙන්නේ 2722. එතකොට උඩම තියෙන දැන්ට zone එක තමයි 5 minute chart එකේ 2722 2721.5 2720.5. ඊට පස්සේ තියෙනවා 2719 2719යි 2718.5යි. ඊට පස්සේ තියෙනවා 2718යි 2717.5 අතර. ඊට පස්සේ තියෙනවා 2715.5යි 2713.5 අතර. ඊට පස්සේ තියෙනවා 2708යි 2705යි අතර. ඊට පස්සේ තියෙනවා 2703.5යි 2701.5 අතර. ඊට පස්සේ තියෙනවා 2694.5යි 2693යි අතර. එතකොට ඔය zone ටික තමයි දැන්ට 5 minute chart එකේ තියෙන්නේ. මාකට් එක දැන් මේ තියෙන විදිහට බැලුවොත් එහෙම අපිට මාකට් එක buy movement එකක් තව චුට්ටක් buy movement එකක් වෙලා ඊට පස්සේ මාකට් එක sell වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මේ zone එකට වගේ ඇවිල්ලා මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක sell වෙලා දිගටම මෙන්න මේ වගේ zone එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මාකට් එකේ තාම risk එක අඩු වෙලා නැහැ. ඒ කියන්නේ USD weak නැහැ ගොඩක්. හැබැයි ලෝකේ අනිත් තැන්වල වෙන සංසිද්ධියක බලද්දි gold එකට sell වෙන්න කිසිම හේතුවක් නැහැ. ලොකු sell එකක් එන්න කිසිම හේතුවක් නැහැ. pull back එකක් දුන්නොත් ඇරෙන්න market එක ලොකු sell movement එකක් දෙන්න කිසිම හේතුවක් නැහැ. ඒක නිසා දැන් අපිට බලන්න වෙන්නේ market එක buy side එකට තමයි. මොකද buy වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. sell උනත් අනිවාර්යෙන් buy වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් ඒ කාරණත් එක්ක මාකට් එකේ buy side එකට entries ගන්න බලන්න. sell වෙනකොට ඕගොල්ලන්ට පුළුවන් මේ zones වලින් entries අරගෙන ඕගොල්ලොන්ගේ profit එක ගන්න. එහෙම නැත්නම් වැඩි profit එකක් ගන්න පුළුවන්. මාකට් එක move වුණාට පස්සේ BE කරලා තියාගන්න. කිසිම වෙලාවක BE නොකර මාකට් එකේ trade hold කරන්න එපා. මොකද ඒ ගොඩක් risk කරලා මාකට් එක වැඩි වෙලා හරි reverse ගියොත් ඕගොල්ලන්ට ලොකු පාඩුවක් වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් BE කරලා මාකට් එකේ entry එකක් ගත්තොත් hold කරන් තියන් ඉන්න. confirmations ඇතුව entries ගන්න 5 minute chart එකේ වුණත් scalping කරනවා වුණත් හරියට බලලා entries ගන්න. මේ zone ටික use කරන්න. මොකද තියෙන strong zone ටික තමයි මම මේ mark කරලා තියෙන්නේ. එතකොට 5 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මාකට් එක දැන්ට පොඩි sell movement එකක් යන්න පුළුවන්. හැබැයි අපි නිකන් long term වගේ බලද්දි තාමත් buy movement එක තමයි මාකට් එක තියෙන්නේ. ඕකේ. එතකොට 5 minute chart එක ඔන්න ඔය විදිහට තියෙද්දි අපි යමු 15 minute chart එකට. 15 minute chart එකේ කොයි වගේ movement එකක් දෙන්න පුළුවන්ද කියලා බලන්න. ඕකේ. 15 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි zone ටික තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් trend line තුනකුත් මම ඇඳලා තියෙනවා බලා ගන්න. අපි zone ගැන බලලා ඉමු. ඊට පස්සේ trend line ගැන කතා කරමු.
මුලින්ම තියෙනවා 2500 16යි 2716යි 2713.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2709යි 2705යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2693යි 2691යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2676යි 2673යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2660 2.5යි 2660යි අතර සෝන් එකක්. ඔන්න ඔය සෝන් ටික තමයි දැන්ට 15 මිනිත් chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕකේ. එතකොට දැන්ට මෙන්න මේ විදිහට බලද්දි මාකට් එක ඕගොල්ලන්ට බලන්න පුළුවන් channel එකක් ඇතුලේ මාකට් එක move වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට channel එකක් ඇතුලේ මාකට් එක move වෙලා තියෙනවා. එතකොට මාකට් එකේ අද දවසේ මෙන්න මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක හිමීට මෙන්න මේ වගේ තැනකට වගේ ඇවිල්ලා මාකට් එක ආයි බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මාකට් එක පරි වෙලා හරි මේ channel එක break කරගෙන පල්ලෙහාට ආවොත් මේ support zone එක break කරගෙන ආවොත් මෙතන pull back එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මෙන්න මේ trend line එකට support කරලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන්. එතකොට ඔන්න විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට 15 minute chart එකේ මේකත් break කරා කියන්නේ ඊළඟට අනිවාර්යෙන් මාකට් එක මෙන්න මේ zone එකට ඇවිල්ලා buy වෙන්නම ඕනේ. buy වෙන්නම ඕනේ. මෙන්න මේ වගේ zone මෙන්න මේ zone එක reach කරොත් අනිවාර්යෙන් මාකට් එක buy වෙන්නම ඕනේ. අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා. මෙන්න මේක හොඳ demand zone එකක්. එතකොට මේ zone එකෙන් අනිවාර්යෙන් මාකට් එක buy වෙන්න තියෙන සම්භාවිතාව ගොඩාක් වැඩි. ඉතින් මෙන්න මේ trend line ගැන කතා කරොත් මෙන්න මේ channel එක ඇතුලේ මාකට් එක ගියා කියලා මම කලින් කිව්වා. එතකොට අනිත් trend line එක තමයි මෙන්න මේ trend line එක. එතකොට මාකට් එක මෙන්න මේ channel එකකින් එළියට ආවොත් sell side එකට එළියට ආවොත් ඊට පස්සේ මෙන්න මේ trend line එකට respect කරන්න පුළුවන්. ඊට පස්සේ අපහු මාකට් එක මෙන්න මේ විදිහට මෙන්න මේ trend line එක support කරගෙන මාකට් එක move වෙන්නත් පුළුවන්. move වෙන්නත් ඉඩ තියෙනවා මේක break කරොත්. ඒක නිසා පොඩ්ඩක් alert එකේ ඉන්න. බැරි වෙලා හරි ඒ කියන්නේ ලොකුවට මාකට් එක sell movement එකක් ගන්න හේතුවක් නැහැ. ලොකු sell movement එකක් ගන්න කිසිම හේතුවක් නැහැ. slowly sell උනත් එකපාරටම කඩාගෙන මිදගෙන sell වෙන්න කිසිම හේතුවක් නැහැ. ඒක නිසා බය වෙන්න එපා. මාකට් එක දැන්ට buy side එකට තමයි තියෙන්නේ වැඩිපුර බර වෙලා තියෙන මාකට් එක. ඉතින් බලමු මාකට් එක කොයි වගේ movement එකක් අද දවසේ අපිට දෙයිද කියලා. ඊළඟට අපි ගියොත් 30 minute chart එකට 30 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි zone ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ලොකු zone ටිකක් තියෙන. ඒ කියන්නේ zone ගොඩක් තියෙනවා. අපි බලමු. මුලින්ම තියෙනවා 2718යි 2713.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2710.5 2705 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2703යි 2699.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2692.5යි 2689 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2682යි 2677.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2675යි 2673 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2665යි 2661යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2642යි 2638යි අතර zone එකක්. ඊට පස්සේ යටම තියෙනවා තව 2619යි 2615.5 අතර සහ 2605යි 2602යි අතර zone එකක්. ඉච්චර sell වෙන්නේ නැහැ මාකට් එක buy වෙන්න එපා. මම අර zone ටික ඇන්දේ ඕගොල්ලන්ට කියන්නේ මෙන්න මේ zone ටික තියෙනවා කියලා. එතකොට මාකට් එක දැන්ට මෙන්න මේ විදිහට buy movement එක යනවා. ඒතකොට buy movement එක හිමීට ඔන්න ඔය විදිහට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේ වගේ zone එකකට ඇවිල්ලා අපහු මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. ඔය zone එක break මේ zone එක සහ trend line එක break කරොත් මාකට් එක ඔන්න ඔය විදිහට consolidation එකක් වෙලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට අපහු buy වෙන්න පුළුවන්. එතකොට අපි නිකමට බැලුවොත් එහෙම ටිකක් ලොකුවට pull back එකක් දුන්නොත් ඊළඟට pull back එක දෙන්න ඕනේ මාකට් එක. කියන්නේ ලොකුවට pull back එකක් දුන්නොත් ඊළඟට මාකට් එක බොහෝ දුරට නවතින ඉඩ කඩක් තියෙන්නේ 2682.5 2677.5 අතර අන්න ඒ වගේ zone එකක ඒකත් break කරලා මාකට් එක આવොත් අනිවාර්යෙන් මාකට් එක 2664.5 2661.5 අතර මෙන්න මේ කියන zone එක reach කරන්න පුළුවන්. මම කියන්නේ කඩාගෙන මිදගෙන මාකට් එක sell වුණොත් මේ සතියේ එතකොට මේ කිව්ව දේ මේ pull back එක මේ සතියේටම අදාළයි. එතකොට මේ සතියේටම අදාළයි මේ pull back එක අනිවාර්යෙන් මතක තියාගෙන ඉන්න. මේ සතියට මෙන්න මේ zone දෙක valid වෙනවා මේ zone දෙක reach කරනකම්. කියන්නේ මේ zone එකට එනකම් මාකට් එක මේ zone දෙක valid වෙනවා. එතකොට 2600
82.5 2677.5 අතර සහ 2664යි 2665යි 2661.5 අතර කියන මෙන්න මේ zone දෙක වැලිඩ් වෙනවා මේ සතියේටම මෙන්න මේ zone දෙක රීච් කරනකම්. ඒක නිසා ඇලර්ට් එකේ ඇලර්ට් එකේ ඉඳලා හරියට එන්ට්‍රීස් ගන්න ඔය zone දෙක ගොඩාක් වැදගත් ඔළුවේ තියාගෙන ඉන්න. ඊට අමතරව normal market එක move වෙනවා නම් මෙන්න මේ zone වලින් හැරෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. එතකොට market එක buy movement එක තියෙන්නේ කියලා මතක තියාගන්න. sell entries ගන්නවා නම් market එකේ pull back එකකට විතරක් බලලා entries ගන්න. එතකොට pull back එකට බලලා entries ගන්න කියන්නේ එතකොට sell entries ගන්න පුළුවන් වෙන්නේ trend line එකක් ඇඳලා තමයි. ඉතින් ඒක අය අමුතුවෙන් මෙතන කියන්න දෙයක් නැහැ. මම කලින් වීඩියෝස් වල කියලා තියෙනවා. එතකොට කලින් වීඩියෝස් බැලුවේ නැත්තම් ගිහින් බලන්න පුළුවන් ඕන එක්කෙනෙක්ට මම කියලා තියෙනවා all time high එකකදී කොහොමද sell entry එකක් අපි හරියටම ගන්න කියලා. හරිද? එතකොට ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියොත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා market එක සහ මෙන්න මේ විදිහට trend line දෙකකුත් මම ඉදලා තියෙනවා. යට තියෙනවා 2606යි 0.5 1.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2693.5 2684යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2674යි 2667යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2662.5 2658.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2664.5 2638යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2609.5 2604.5 අතර zone එකක්. ඒතර ඔන්න ඔය zone ටික තමයි දැන් මාකට් එකේ තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලන්න පුළුවන් මම ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඇඳලා තියෙනවා. ඒතර මාකට් එක පොඩි buy movement එකක් ආවම මෙන්න මේ විදිහට දීලා break කරලා ඊට පස්සේ අපෝ මාකට් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක respect කරලා ඊට පස්සේ මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට බැරි වෙලා හරි මාකට් එක sell වුණොත් ඊළඟට ඇවිල්ලා ට්‍රෙන්ඩ් ලයින් එක break කරගෙන ගියොත් මෙන්න මේ support zone එකට ඇවිල්ලා මාකට් එක buy වෙන්න පුළුවන්. එතකොට pull back එකක් දුන්නොත් කෙලින්ම මාකට් එක මෙන්න මේ වගේ zone එකකට එන්න පුළුවන්. ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන් ඔන්න ඔය විදිහට. එහෙමත් නැත්නම් ඊළඟට මම අර කලින් කිව්ව 30 minute chart එකේදී මෙන්න මේ විදිහට 2674යි 2666.5 zone එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන්. එච්චර buy වෙන්න දැන්ට හේතුවක් නැහැ. හැබැයි ඒ කියන්නේ එච්චර sell වෙන්න හේතුවක් නැහැ. මෙන්න මේ හරියට මේ pull back එකක් දුන්නොත් හරි pull back එකක් දුන්නොත් මාකට් එක ඔන්න ඔය zone දෙකකින් එකකට එන්නම ඕනේ. ඇවිල්ලා තමයි ඊට පස්සේ buy movement එක ගන්න. මොකද දැන්ට බයර්ස්ලා ගොඩාක් මාකට් එකේ ඉන්නවා. ඉතින් ඒ බයර්ස්ලා ටික gold sell කරොත් අනිවාර්යෙන් මාකට් එක මෙන්න මේ zone දෙකකින් එකකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මෙන්න මේ උඩම තියෙන zone එක දැන්ට support zone එකට තියෙන මෙන්න මේකටත් respect කරන්න වැඩි සම්භාවිතාවක් තියෙනවා. පළවෙනි පාර මෙතනට ඇවිල්ලා මාකට් එක buy වුණොත් ඊළඟ පාර සමහරවිට මේක break කරන්න පුළුවන්. ඒ කියන්නේ first time මේක reach කරොත් මාකට් එක buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඊට පස්සේ තමයි ආයෙ break කරොත් break කරන්නේ. ඉතින් මෙතන මාකට් එක reach කරොත් ඔයගොල්ලන්ට පුළුවන් entry එකක් ගන්න. එතකොට මේක break කරා කියලා තේරුණොත් ඔයගොල්ලන්ට පුළුවන් buy entries ගත්තා නම් pull back එකක් දෙනකොට මේකෙන් buy entries ටික close කරලා profit එකකින් ඊට පස්සේ ආපහු මාකට් එක ඉවේ මෙන්න මේ විදිහට. දැන් හිතන්න මාකට් එක මෙන්න මේ විදිහට sell වුණා. එතකොට මේ zone එක reach කරාට පස්සේ ඔයගොල්ලෝ buy entries ගන්නවා. මාකට් එක මේ zone එක break කරනවා. ඊට පස්සේ මෙන්න මේ හරියට pull back එකක් දෙන්න ඕනේ අනිවාර්යයෙන්. pull back එකක් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් buy entries ටික close කරලා sell entries ගන්න. එතකොට මාකට් එක ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ විදිහට sell වුණොත් ඔයගොල්ලන්ට අර sell එකෙන් ලොකු profit එකක් ගන්න පුළුවන්. buy එකනොත් profit එක අරගෙන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මාකට් එකේ දැන්ට movement එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු අද දවසේ කොහොම මාකට් එක move වෙන්නේ කියලා. අද දවසේ USD වලට high impact news මොකුත් නැහැ. ඒතකොට මාකට් එක normal run වෙන විදිහට. හැබැයි පරිස්සම් වෙන්න අද සවුන්දා weekly candle එක open වෙනවා. ඒතකොට daily candle එක open වෙනවා කොහොමත්. අලුත් weekly candle එකත් එක්ක මාකට් එක නිකන් confuse වෙලා තියෙන පුළුවන්. එහෙම නැත්නම් ඉන්න investors-ලාත් එක්ක බලනකොට මාකට් එක පොඩ්ඩක් volatile ගතිය වැඩි වෙන්න පුළුවන්. මාකට් එක manipulate වෙන්න පුළුවන්. ඒකත් එක්ක හරි පරිස්සමට interest ගන්න. scalping කරා වුණත් day trading කරා වුණත් ඕගොල්ලන්ට පරිස්සමට interest ගන්න පුළුවන්. මෙන්න මේ zone ටික use කරලා ඒ වෙලාවට හැදෙන confirmations අනුව සහ ඔයගොල්ලෝ indicators use කරනවා නම් ඒවා strategies use කරනවා නම් ඒවත් පාවිච්චි කරලා මෙන්න මේ zone ටිකත් පාවිච්චි කරගෙන ඔයගොල්ලන්ට හොඳ profit එකක් ගන්න පුළුවන් වෙනවා අනිවාර්යෙන්. ඕකේ. ඉතින් ওই ටික තමයි අද කතා කරන්න තියෙන්නේ.
අපි බලමු අද මොමන්ට් එක කොයි වගේ වෙයිද කියලා ගෝල්ඩ් එකේ. එහෙනම් කට්ටියටම වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. කට්ටියටම බුස්තරණයි දෙවියට ඇල්ල දෙවියට ජේසුපිට හැමෝම පරිස්සමින් ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.